Hello everyone. දැන් අද අපි කතා කරන්න යන්නේ සප්ලිමන්ට් ගැන. දැන් ඇත්තටම කෙසඩුවක් තියෙනවා නම් බොහෝ විට පෝෂණ ඌනතාවයක් තියෙනවා. මොනවා හරි පෝෂණ කොටසක අයර්න් වෙන්න පුළුවන්, කැල්සියම් වෙන්න පුළුවන්, සමහර khනිජ ද්‍රව්‍ය මැංගනීස්, සින්ක්, එතකොට සමහර විටමින් වර්ග විශේෂයෙන් විටමින් B, විටමින් E, විටමින් D ඉතින් ඒ අඩුවක් තියෙනවා නම් කෙස් වර්ධනයට බාධාවක්. يعني ඇත්තටම කෙස් උගක් යන අයගේ ඒ ඌනතාවයක් තියෙනවා කියලා මෑතකදී ආපු දත් වලින් පෙන්නලා තියෙනවා. يعني ඒගොල්ලෝගේ සාමාන්‍ය පෝෂණයේ ප්‍රශ්නයක් තියෙනවා කෙස් යන එකත් එක්කම. කෙස් යන්නේ ඉතින් DHT ප්‍රශ්නයක් හින්දා. يعني DHT ඉෆෙක්ට් එකකින්, හෝමෝන් ඉෆෙක්ට් එකකින් තමයි කෙස් යන්නේ. මොකද මේකත් බලපානවා. ඒතකොට අපිට ඒකට මොකද්ද කරන්න බෑ. අපිට ඒකට ටැබ්ලට් ගන්න පුළුවන්. ඒ පැත්ත තියෙනවා. ඉතින් ටැබ්ලට්ස් දැන් ෆාමසියට ගියාම විටමින් ටැබ්ලට්ස් තියෙනවා, සප්ලිමන්ට්, කංජ සප්ලිමන්ට් එහෙම තියෙනවා. වෙලා තියෙන්නේ ඒව ගන්න එකේ ප්‍රශ්න දෙන එකපාරට ගත්තාම සමහර කංජ කොටස් සමහර විටමින් ඇබ්සෝර්ප්ෂන් එකට බාධාවක් වෙනවා. and විටමින් සමහර විටමින් කංජ ඇබ්සෝර්ප්ෂන් එකට බාධාවක් වෙනවා. ඒතර සප්ලිමන්ට් එකපාර ගත්තාම, ටැබ්ලට් ගත්තාම ඒ ප්‍රශ්නේ එන්න පුළුවන්. ඒතකොට Tamanට ඕන පෝෂණ කොටස් ටික එකපාර හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඒ වෙනුවට තියෙනවා මේ සප්ලිමන්ට් එකක් බැලන්ස් කියලා. දැන් ඒක පිටරට ගන්න තියෙනවා, ඒක ලංකාවේ තියෙනවා දැන්. and අපි ගාවත් තියෙනවා ස්ටොක් එකක්. ඉතින් ඒක තියෙන්නේ කැමත් එක මිශ්‍ර කරන්න. එතකොට ඒක වෙන්නේ ඒක ජීර්ණය වෙන්න ඕන, ඒකේ පෝෂණ කොටස් ටික ඇඟට ඇතුල් වෙන්න. ඉතින් හින්දා අර ඒකේ ඩිලේ එකක් තියෙන හින්දා පෝෂණ කොටස් වෙන වෙන එකතු වෙනවා. and ඒකේ හොඳ රිසල්ට්ස් එනවා. අපි දැකලා තියෙනවා අපේ ක්ලිනිකයේ දැන් අපි අවුරුදුකට වැඩි එක පාවිච්චි කරලා තියෙනවා. අපේ ක්ලාස් වල හොඳ රිසල්ට්ස් එනවා. පිටරටත් එක් ගන්න තියෙනවා. ඉතින් පිටරටින් ගන්නත් පුළුවන්. කෙසේ වෙතත් ඒ පෝෂණය හතර දෙනෙ කෙස් වලට අවශ්‍ය කොටස් ටික. ඉතින් ඒක දවසකට එකපාරයි ගන්න ඕන. කැමත් එක මිශ්‍ර කරන්න. කිසිම මේ අමිරි රාක් නැහැ. ඒක හරියම ඇත්තම ගෑමට හොඳට බෙදෙනවා. and ඒක දවසකට එකපාරයි ගන්න ඕන. ඉතින් ඒක ඇත්තටම පුළුවන් නම් ගන්න. ඒකත් එක්කම අවිල්ල නොමිලේ අපෙන් Finasteride 0.25 ඒ ද්‍රාවණය අල්ලන්න ඔළුවට. ඒක මේ ප්‍රෙෂර් කරලා අපි අල්ලන්නේ ඔක්සිජේට් එක කියලා ට්‍රීට්මන්ට් එකකින්. ඒකෙන් තියෙන කෙස් ටිකත් ආරක්ෂා කරන්න පුළුවන්. කෙස් අඩුවක් තියෙනවා නම් ඉතින් අපි හිතමු සෆාය තාක්ෂණයෙන් ඒක ඇවිල්ලා සාකච්ඡා කරන්නත් පුළුවන්. ඉතින් කෙස් සම්බන්ධ ප්‍රශ්න තියෙනවා අපිට අමතන්න. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna, and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙසඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්